හායි, මං මනීෂා අරවින්ද ද සිල්වා. මට අවුරුදු 27යි. මං ආවේ හික්කඩුවේ ඉඳලා. මට ෆර්නැන්ඩෝ එඩියුකේෂන් එක ගැන දැනගන්න ලැබුණේ මගේ යාළුවෙක්ගෙන්. මං ගොඩක් කලින් ඉඳන් කැනඩාව වලට ස්ටුඩන්ට් වීසා යන්න බලාපොරොත්තු තියන් හිටියේ. මං මේ ආයතනයට ආව මුල්ම දවසේ මං කතා කරේ ටීචර්ත් එක්ක. ටීචර් තමයි මට යන්න ඕන ප්‍රෝග්‍රෑම් එක ඒව සේරම කියලා දුන්නේ. ඊට පස්සේ ටීචර් මාව සම්බන්ධ කරා මලීෂාට. මලීෂා තමයි මට කොලෙජස් යුනිවර්සිටීස් ඒවා මේ සර්ච් කරලා එහෙම පෙන්නලා මට හරියයි කියලා හිතෙන මගේ බජට් එකටත් එක්ක එහෙම කොලෙජ් එකක් මට තෝරලා දුන්නේ. මනීෂා මට කොලෙජස් යුනිවර්සිටිස් කිහිපයක්ම පෙන්නුවා. ඒවයින් මං කැනඩාවල සෙන්ටෙනියල් කොලෙජ් එක තමයි තෝරගත්තේ. සෙන්ටෙනියල් කොලෙජ් එකේ ග්ලෝබල් බිස්නස් මැනේජ්මන්ට් එකට තමයි මං මලීෂා හෙල්ප් එකෙන් ඇප්ලයි කරේ. මට තිබුණ ෆයිනෑන්ෂල් ප්‍රොබ්ලම්ස් සෝල්ව් කරගන්න ස්ටාෆ් එක ගොඩක් මට උදව් කරා. ඇත්තටම මගේ වීසා එක ඉතාමත්ම කෙටි කාලෙකින් ආවා, සති 6කින් වගේ. ඒ හැම දෙයකටම මම ෆර්නැන්ඩෝ එඩියුකේෂන් ආයතනයේ මිස්ටර් සසින්ද්‍ර ෆර්නැන්ඩෝ සර්ට, ප්‍රියංගනී ටීචර්ට සහ අනිකුත් ස්ටාෆ් එකේ සියලුම දෙනාට ගොඩාක් ස්තුති කරනවා. Thank you. ඔයාලත් මං වගේ රට යන්න ආසාවෙන් ඉන්න කෙනෙක් නම් මං ඔයාලට ෆර්නැන්ඩෝ එඩියුකේෂන් ආයතනය රෙකමන්ඩ් කරනවා. සහ මේ ආයතනයත් එක්ක සම්බන්ධ වෙලා ඔයාලගේ හීනය ඩ්‍රීම් එක සක්සස් කරගන්න කියලා මං ඔයාලට කියනවා. Fernando Education Consultants, flying towards your educational victory. Call now.